ට්‍රේනිං වලට මම ගොඩක් යොදාගත්ත ෆිට්නස් ෆිසිකල් පැත්ත. ලංකාවේ මාලියා ගියාට පස්සේ දුෂ්මන් තමයි පාස් බෝලින් රන් කරේ. කණ්ඩායම් හැංගීමක් වැඩි වෙලා තියෙන බව පේනවා. ඇත්තටම මේක ලොකු බූස්ට් එකක්. කන්ට්‍රෝල වැඩි කරගන්න බට බැකිවරසි වැඩිනත් එක ගන්න ලොන් එන්න ැකි ඇකරසි වැඩි ඒක ඩිය තර කන්ඩිෂන් යස්කාන්න ඇත්තරම ගොඩක් සතුටුයි සර්ජරිකෙන් පස්සේ මාසටක් හිටිය ඉතින් මගේ කාලේ ගොඩක් ගැන ඒ කාලේ මගේ ට්‍රේනිං වලටම ගොඩක් යොදාගත්තා ස්පෙෂලි ෆිට්නස් ෆිසිකල් පැත්ත ගොඩක් අපි ට්‍රේන් කරා ඇත්තරම සතුටුයි මේ මැච් දෙකේ පොෆෝම් කරන්න මට ඕනුනේ හොඳ කම්බැක් එකක් දෙන්න ඉතින් ඒ දේ කරන්න හම්බුණා ඔව් ෆස් බෝ කරද්දි පලින් තරගෙත් අපි දැක්කයි ගොළම් පන්දයද්දි විකට් ස්ලෝයිද අපිට අපේ විකට් හතරක් ගියා ඉතින් අපිත් මුලින් බෝකාද්දි ප්ලෑන් එක උනේ හොඳ තැංගල බෝකාන්න මොකද විකට් එකේ ලේසි නෑ ස්ලෝ හන්ද ගහන්න පාරවල් වලට යන්න ඉතින් අපි දෙන්නම හරි දේ කරා ඉතින් ඒකින්ද පවර් ප්ලේ එකේ කඩලු පහක් දවා ගන්න පුළුවන් වුණා ෆාස්ට් බෝලින් යුනිට් එක මම හිතන්නේ හොඳටම පොෆෝම් කරා ඉතින් පවුගේ ටිකේ ස්පෙෂලි රාජිත් කසුන් රාජිත ඉන්නවා එයාගේ මම ලහිර කුමාරා මතීෂ පතිරණ ඇවිල් ඉන්නවා ඉතින් එයාගේ IPL එක හොඳට කරා ඉතින් විවිධ එක එක විදිහ කම්බිනේෂන් එකක් තියෙනවා ඉතින් එකම ආකාරයේ පන්දු යන්න හතර දෙනා විදි හතරකට ඉතින් මැච් එක අනුව යොදා ගන්න පුළුවන් හොඳම කට්ටිය යොදාගෙන මම හිතනවා අපිට හොඳ තරගයක් දෙන්න පුළුවන් කියලා සර්ජරින් පස්සේ දෙනවා මාස දෙකකට වගේ පස්සේ තමයි මම පන්දු යන්න පටන් ගත්තේ. ඉතින් අන්තිම මාස පහේම පන්දුයෙන් පුහුණු කරා ඒ වගේම ෆිසිකල් ඒවයි ෆිට්නස් ඒවක් ඒ ෆෝකස් කර වැඩපුර ඒ කාලේ ඉතින් අමුමද මොකද ආය අවස්ථාවක් හම්බෙන්න එක දිගට තරඟ තියෙනවා ඉතින් මට ඒ හම්බෙච්ච බ්‍රේක් එකේ මට ඕනුනේ තව එක දිගට ක්‍රීඩා කණ්ඩ ඒ කාලේ ප්‍රයෝජනය උපරින් ප්‍රයෝජනය ගන්න ඉතින් මම හිතන එක හරියට වුණා කියලා ගොඩක් වෙලාට සම්පූර්ණ ෆුල් රිකවර් පීරියඩ් එකෙම ඉන්නේ නැතුව තමන්ට පුළුවන් කියලා ගේම් එකට ඇවිල්ලා ගොඩක් වෙලාට අමාරු වෙනවා දැන් තමයි එහෙම තත්ත්වයක් නැහැ මොකද රිකවරි පීරියඩ් එකේ ඉන්න ඕන කියලා නියමයක් තියෙනවා ඒ පීරියඩ් එකේ බලා ගන්නවා ඒ වගේ දේවල් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයෙන් මේ වෙනකොට යොදලා තියෙන ප්ලේස් එක මේක ඔබ දකින්නේ කොහොමද විශේෂයෙන්ම ඔබ ඉන්ජරියකින් පස්සේ ආපු ක්‍රීඩකෙක් විදියට ඔව් ඇත්තටම ඒක ගොඩක් හොඳයි මොකද ෆුල් රිකවර් වෙලා කොන්ෆිඩන්ස් අරගෙන නැවතත් කණ්ඩායමරෙන්ඩ පුළුවන්ගේ මමත් තරඟ දෙයක් ක්‍රීඩා කර NSL එක ඉතින් ඒ දෙකයි මේ පුහුණුවෙන් ප්‍රැක්ටිස් තරඟ තිබ්බා මේ තරඟල කලින් ඉතින් ඒ ඔක්කගෙම කරපු ප්‍රැක්ටිස් එක මේකට යොදාගත්තා ඉතින් මම හිතන ඒ වගේ එකපාරම එන්නේ නැතුව ඒ වගේ
පුහුණුම් කරලා ඒ වගේ එන එක හොඳයි කියලා. අපි ගමන් සීයේ පැහැදිලිව ප්‍රකාශ කරන චමිනගේ ආගමනය ඉතාමත් හොඳයි. හැබැයි ඔහු තා හොඳින් රැකබලා ගත යුතු ඉදිරියේ සඳහන් ඉදිරියේදී අපිට කොල්පැන් ටුර්නමන්ට් එක නිගාම කප් එක IPL එක මේ ඔක්කොම තියෙන ඔබ කොහොමද මම හිතන්නේ මේක කොච්චර දැඩි තරඟ ගොඩක් එනකොට සමාන වෙලාවට නැවතත් පහසෙන් ඉදිරියට එන්න පුළුවන් ඔබ කොහොමද මේවා කලමනාකරණය කරන්න සූදානම් වෙන්නේ? ඔව් අපිට දැන් එක දිගටම තරංග තියෙනවා. ඉතින් මම හිතන්නේ අපි ඒ කියන්නේ හොඳ ෆාස්ට් බෝලිං යුනිට් එකක් එන්නවා. ඉතින් අපිට එක්කෙනා හැම තරගයක්ම ක්‍රීඩා ගන්න නැතුව ඒ අතරේ රිකවර් වෙන්න කල් දීලා එහෙම අපිට දැන් ඒ වගේ හොඳ යුනිට් එකක් එන්නවා. ඉතින් ඒකින්ද හැමෝම විශ්වාස කරන්න පුළුවන්. මම හිතන්නේ ඒක ගොඩක් හොඳයි. දසුන් අපි අන්තිම තරඟ දෙක ඉතාම හොඳින් ස්ටැබ්ලයිස් කරා. ඇත්තරම මේක ලොකු බූස්ටයක්. මොකද පළවෙනි තරගය පැරදිලා ඉතුරු තරංග දෙක ජයග්‍රහණය කරන්න ලොකු එෆර්ට් එකක් දාන්න වුණා. මොකද විශේෂයෙන් කියන්න ඕනේ දුෂ්මන්ත චමීර මෙහෙමයි ෆාස්ට් බෝල කෙනෙක් කියන්නේ තමන්ගේ ස්කිල් එක වගේම ෆිට්නසුත් බලා ගන්න ඕනේ. මොකද ඒ දෙකෙන් එකක් අන්බලන්ස් වෙච්ච ගමන් ඉන්ජරියක් එන්න තියෙන චාන්ස් එක වැඩි. ඉතින් ගොඩක් ෆාස්ට් බෝලර්ස්ලා ෆිට්නස් ගැන කතා කරනවා. මම හිතන්නේ ඒගොල්ලෝ පෞද්ගලිකව දාන එෆර්ට් එක තමයි ගොඩක් ගොඩක් වැදගත් වෙන්නේ. ඒ වගේම ඔයා කිව්ව විදිහට ක්වොලිෆයර්ස් වලට යද්දී ලොකු කන්ෆිඩන්ස් එකක් තියෙනවා. මොකද අෆ්ගනිස්තානය කියන්නේ හොඳ කණ්ඩායමක්. මොකද ඔවුන්ගේ කම්බිනේෂන් එක අරන් බැලුවොත් ඔක්කොම ඉන්නේ හොඳ ප්ලේයර්ස්ලා, හොඳට ක්‍රිකට් ගහපු කට්ටිය. අද වෙද්දී අෆ්ගනිස්තානය සුළුකොට තකන්න බෑ ලෝක මට්ටමේ. ඉතින් මම හිතන්නේ මේක හොඳ බූස්ට් එකක්. ක්වොලිෆයර්ස් වලදී පුහුණු වීම් තරඟ දෙකකුත් තියෙනවා. ඉතින් අපේ කණ්ඩායම හොඳට ජෙල්ලලා තියෙනවා. මම හිතන්නේ හොඳ තරඟාවලියක් දීලා ඒ තරඟාවලිය ජයග්‍රහණය පුළුවන් කිරීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම තමයි දුෂ්මන්ත චමීර පාසල් මිතුරා. ඔව් මේ වගේ නිර්ණාත්මක තරඟාවලිය උගිරියේ ඉස්සරහට ආපු එක ගැන කොහොමද දකින්නේ? සමෝගේ දායකත්වයේ කොහොමද ක්වොලිෆයර්ස් ඔව් ඇත්තරම දුෂ්මන්ත ගැන කතා කරොතින් දැන් එයාගේ ස්කිල් එක කවදාවත් නැති වුණේ නැහැ. ලංකාවේ මාලියා ගියාට පස්සේ දුෂ්මන්ත තමයි ෆාස්ට් බෝලිං රන් කරේ. මොකද එයාගේ ස්කිල් එක ඉතාමත් වැඩි. ඉතින් කියන්න ඕනේ අර ඕත කෙනෙක්ගේ අතක් මේ කකුලක් කරනවා කියලා එයාගේ ලියන එක කවදාවත් නැති වෙන්නේ නැහැ. එයාගේ ස්කිල් එක දින දුෂ්මන්තත් එහෙම එයාගේ කකුලේ ආබාධුනේ වුණාට එයාගේ රිද්මය ස්කිල් එක හැමදාම පවතින දෙයක්. ඉතින් මම හිතනවා දුෂ්මන්ත තව ගොඩක් දේවල් ලංකා ක්‍රිකට් වලට ඒ වගේම ලෝකෙට ඔෆර් කරන්න දෙනවා. ඉතින් මම හිතන්නේ දිගටම එයා පර්ෆෝම් කරයි කියලා. ප්‍රශ්නේ මොකද දුෂ්මන්ත අපිට ඉතාම වැදගත් තරගාවලියක් මේ තරගාවලියේ විදක්ෂතාව මේ තරගාවලියට එලෙමන්ට් තරගාවලිය නැත්නම් උසරණ සුසුම් ලබා ගැනීමේ වටේ තරගාවලිය ඇත්තනම මේ මුලින්ම මේ තරඟාලිය හොඳට ක්‍රීඩා කරපුවාම ඇත්තනම මට ලොකු කම්පිටන්ස් එකක් ඉතින් මොකද මෙතනින් දැන් එන තරඟාවලියට ඒක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මම හිතනවා ඒ කියන්නේ ප්‍රධාන වේග පන්දු යන ක්වෙස්චන් ලොකු කාර්යභාරයක් තියෙනවා. ඉතින් මම හිතනවා මම ඒකට සූදානම් කියලා. ඒ වගේම අනිත් ඔක්කොම යුනිට් එක ෆාස්ට් බෝලින් යුනිට් එක ඕන වෙලාවක ඇවිල්ලා ඕන කෙනෙක්ට මේ අපේ යුනිට් ෆාස්ට් බෝලර්ස්ලට පර්ෆෝම් කරන්න පුළුවන් තත්ත්වයක් දැන් උදා වෙලා තියෙනවා. ඒගොල්ලන් ගොඩක් මහන්සිලා මේ පහුගිය ටිකේ ගොඩක් අපිට මාස සති 6ක වගේ ෆිට්නස් ඇන්ඩ් ෆිසිකල් ප්‍රෝග්‍රෑම් එකක් තිබ්බ. ඉතින් ඒ ගොඩක් වැදගත් වුණා අපිට. ඇත්තර මේ යන කම්බිනේෂන් එක ගැන සතුටුයි. අපි වෙනස් කරේ ෆාස්ට් බෝලර්ස්ලා පොඩ්ඩක් වෙනස් කරලා බැලුවා. ඒ වගේම සදීරව පාවිච්චි කරා. ඉතින් මම හිතන්නේ මේ කම්බිනේෂන් එක ඇත්තටම හොඳයි. මොකද ස්පිනර්ස්ලා 3 දෙනෙක් ඉන්නවා. ඒ වගේම ප්‍රධාන වේග පද්ද යවන්නන් 2 දෙනෙක් ඉන්නවා. මාත් ඇතුළුව 3 දෙනෙක් ඉන්නවා. ඉතින්
මම හිතන්නේ ඇෆ්ගනිස්තානු සෝරි සිම්බාබ්වේ වගේ තනතිරු වලට මේ කම්බිනේෂන් එක වඩාත් යෝග්‍ය වෙයි කියලා. ඉතින් අර දුෂ්මන්ත කිව්වා වගේ ප්ලේයර්ස්ලා තමයි රිප්ලේස් වෙන්නේ ෆාස්ට් බෝලර් කෙනෙක් පාවිච්චි කරන්න ඕන දෙයින්. ඒ කියන්නේ හොඳම තරඟයක් කරන්න සාමාන්‍ය තරඟකට අපිට රිප්ලේස් කරලා වේග පන්දු යවන්න මාරු කරලා බලන්න පුළුවන්. ඒ වගේම පිටිකරුව මාරු කරලා බලන්න පුළුවන්. ඉතින් ওই කම්බිනේෂන් එක තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. ආදේශ කිරීම තමයි ගොඩක් දුරට වෙන්නේ. දසුන මම හිතන්නේ ලොකු සම්මන සුෂ්මන් ලැබෙන තරගාවට පෙර හොඳ බූස්ට් ලැබුණා කියලා කිව්වා. මේ ඔබ හිතනවාද දැන් අපි ගුලවාය නිල ක්‍රීඩා කරන්නේ මෙතන මම හිතනවා අපේ කණ්ඩායම අපි තාම තෝරන්නේ මම කිව් වෙනකොට නිල නොවන විදියට තෝරලා ගුලෙක ලැබෙන්නේ නැතුව ඇති. මේ කණ්ඩායමේ පළපුරුද්ද ගුලවාය තන්තිල නැත්නම් සිම්බාබ්වේ සංචාර වලට බොහොම අඩුයි. නමුත් ඔබට විශ්වාසයක් තියෙන මේ කණ්ඩායම විශේෂයෙන් මම හිතන්නේ ඇත්තරම මම හිතනවා බුලවායෝ තනිතිරුවට අවශ්‍ය කම්බිනේෂන්යක් අපිත් එක්ක ඉන්නවා. ඉතින් ඒ වගේම මේ දිමුත් කරුණාරත්නගේ ඇන්ජලෝ අයියාගේ ඒ වගේම දුෂ්මන්තගේ පැමිණීම ගොඩක් දුරට ඉම්පැක්ට් කරනවා අපේ එන් රිසල්ට් එකද. මොකද ඒගොල්ලෝ ක්‍රීඩා කරන ආකාරය වගේම අත්දැකීම් කණ්ඩායම සමග බෙදා ගන්න දේවල් ඒවේ වටිනාකම ඉමහත්. ඉතින් මම හිතන්නේ කලින්ගේ වගේ හොඳ සංකල්පයක් තියෙනවා. ඒ වගේම එක්ස්පීරියන්ස් එක තියෙනවා. මම හිතන්නේ අපිට මොකද අපි ටර්නින් ට්‍රැක්ස් වල සෙල්ලම් කරලා තියෙනවා ගොඩක් තරඟ. පහුගිය අවුරුදු දෙක ගත්තොතින් ඇවිල්ලා අපි ගොඩක් කෙත්තාරාමයි පල්ලේ කැලේ සෙල්ලම් කරේ ඕස්ට්‍රේලියාව සවුත් අප්‍රිකා ඉතින් තරඟාලි ගොඩක් කැපෙන්න විකට් හදලා තමයි සෙල්ලම් කරේ. අපිට වුණත් ඒ පරාජය කරන්න හැකියාව ලැබුණා ඒ තනතිරු වල. ඉතින් අපිට කන්ෆිඩන්ස් එක තියෙනවා අපි යොදා ගන්න කම්බිනේෂන් එක සිම්බාබ්වේ ගිහිල්ලා ක්‍රීඩා කරලා තරඟ ඒ තරඟාවලිය ජයග්‍රහණය කරන්න. ඔයාගේ සිම්බාබ්වේ ශ්‍රී ලංකා කණ්ඩායම් තුන ගැන ගොඩක් සැලකිලිමත් වෙනවා මේ තරඟාවලිය. අපි ගොඩක්ම ෆ්‍රැන්චයිස් එකකට T20 ක්‍රිකට් කරුවේ. අපි අවසානයේදී හම්බුනේ එකම තරඟ තුනයි. ඔබ හිතනවා මොකද ඔබ මං හිතන්නේ මුල දවසේ කිව්වා අපි තාම ෆ්‍රැන්චයිස් ක්‍රිකට් වලින් පොඩ්ඩක් ඇඩ්ජස්ට් වෙලා නැහැ වගේ. නමුත් ඒක හරියයි කියලා. ඒක දැන් පැහැදිලි වුණා හොඳයි කියලා. ඔබ හිතනවා මේ සියල්ලත් එක්කම අපි අනිවාර්යයෙන් උසස්කම් ලැබෙන්නේ තරඟාවලියේදී ඒ කඩේ මේ පසු ගන්න විශ්වාසය තියෙන නායක විශේෂ නායකයට තමයි ලොකුම පීඩනේ මේ තරඟාවලිය. ඇත්තටම පීඩනය කියන්නේ පීඩනය තමන්ට වාසියක් කරගන්න ඕනේ හැම වෙලේම. මම හිතන විදිහට තමන්ගේ කණ්ඩායම ගැන විශ්වාසයක් තියෙන්න ඕනේ තරඟාවලියකට යද්දී. ඉතින් මට ඒ විශ්වාසය ඒ වගේම අනිත් ක්‍රීඩකයන්ගේ කණ්ඩායම් හැඟීමක් ගොඩක් දුරට වැඩි වෙලා තියෙන බව පේනවා. ඉතින් මම හිතන්නේ මට ඕන අවශ්‍ය සංකල්පන සියල්ල ඉන්නා මේ තරඟාවලියට යද්දී. ඉතින් ගිහිල්ලා හොඳින් ක්‍රීඩා කරන්න තමයි තියෙන්නේ. ලෝකසලාන කන්න සුස්තම් වටේ යති නව අලුත් ක්‍රීඩකකින් තෝරාගෙන බලාපොරොත්තු තියෙනවා නැත්නම් මේ කන්නත් එක්ක යනවා. මම හිතන්නේ ඇත්තටම ට්‍රයි කරන්න ඕන ක්‍රීඩකයෝ සියලු දෙනාම වගේ ට්‍රයි කරා පහුගිය අවුරුදු එක මාස දෙක තුල. ඉතින් දැන් තියෙන්නේ සිලෙක්ටට ඒක හරි විදියට තෝරගන්න සිලෙක්ටටයි කෝච්චයි කැප්ටන්ට එකතු. ඇත්තටම වැඩි වෙට් එකක් යන්නේ සිලෙක්ටර්ස් වලට. ඉතින් මම හිතනවා අපිට ඕන හොඳම කණ්ඩායම තෝරගනිවි කියලා. ලෝකසලාන සූතම් ලෙක්ටි තල්ලේදී වටේ දැන් ඔබද නායකත්වයෙන් නැත්නම් මේ වෙනකොට තේරින් කම් ප්ලේ සම්බන්ධව තවර ටීම් කරලා තියෙනවා නායකයා ඉංග්‍රීසි කියන්නේ ඇෆ්ගනිස්තාන කණ්ඩායම කියන්නේ ඩිරෙක්ට්ලි වර්ල්ඩ් කප් එකට ක්වොලිෆයි වෙච්ච කණ්ඩායමක්. අපි තරඟාවලියට යුද්ධී කොයි වගේ සැලසුමක්ද තිබ්බේ සහ ඩිරෙක්ට් ක්වොලිෆයි වුණත් ඔවුන්ට අපි ඉතාම හොඳ අභියෝගයක් දීලා ලොකු මාජික් සියයන් තරඟාවලිය ජයග්‍රහණය කළා. මොකද ඉතින් මේ ජයග්‍රහණය සහ ක්වොලිෆයර්ස් වලට යද්දී ටීම් එකට දුන්නා මොනවද? මුලින්ම කියන්න ඕනේ මේ ඇත්තටම වෙලා තියෙන්නේ රිසල්ට් එකක් ගන්න කලින් නෑ අපි කලින් ජජ් කරනවා මේක විය යුතුයි මේක වෙන්න ඕනේ කියලා. ඉතින් ක්‍රීඩකෙක්ව මයින්ඩ් බෑ තරඟයක් දෙකක් ක්‍රීඩා කරාම. ඉතින් ගොඩක් අයට වුණුනේ අරයව අයින් කරන්න මෙයාව අයින් කරන්න. ඉතින් ඒ වගේ දේවල් නොයේදී විශේෂයෙන්ම මේක එන්නේ මේක දන්නේ ගොඩක්
අත්දැකීම් එක්ක තමා ක්‍රීඩකයෝ පර්ෆෝම් කරන්නේ. ඉතින් මම හිතන්නේ මම නායකත්වය දරන්න පටන් ගත්ත දවසේ ඉඳන් අපි ඒ කන්ෆිඩන්ස් එක ප්ලේයර්ස්ලාට දුන්නා. ඒ වගේම ඒ එන්වයරන්මන්ට් එක හැදුවා. ඉතින් දැනුත් අපේ ක්‍රීඩකයෝ ඇවිල්ලා කරන්නේ ඒක. දිමුත් අයියා, ඇන්ජලෝ අයියලා ඒගොල්ලෝ ටීම් එකට එකතු වුණායින් පස්සෙත් ඒ එන්වයරන්මන්ට් එක හොඳ විදියට තියෙනවා. ඉතින් මම හිතන්නේ ප්ලේගෙන්ට කන්ෆිඩන්ස් එකයි එන්වයරන්මන්ට් එක ඇතුලේ පිළිගැනීමයි තියෙනවනම් ගොඩක් දුර යන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඇෆ්ගනිස්තානු කණ්ඩායම මේ තරඟවලට එද්දී අපිට වැඩි උඩින් හිටියේ. ඒ වුණාට අපි දන්න අපේ ස්කිල් එක මොකද්ද, ටැලන්ට් එක මොකද්ද කියලා. ඒක ගොඩක් දුරට අපි විශ්වාස කරාට එළි ඉන්න කට්ටිය විශ්වාස කරන්නේ නැහැ. ඒක ප්‍රශ්නෙකුත් නෙමෙයි. අපි දන්නවා අපිට කරන්න පුළුවන් තරම මොකද්ද කියන එක. ඉතින් කණ්ඩායමක් විදියට දිගින් දිගටම පර්ෆෝම් කරනවා අපි. අපි විශ්වාස කරන අපිට ඩිලිවර් කරන්න පුළුවන් කියලා රට වෙනුවෙන්. ඒසොන අවසාන වශයෙන් අහන්න තියෙන්නේ බොහෝ දින විවේචනය කරන්න ගත්තා අපි සෑහෙන කාලයකට පස්සේ සුස්කන් ලැබීමේ තරගයට කැමති. ඔබ හිතන්නේ මොකද සුස්කන් ලැබීමේ තරගයට යන එක හොඳක්ද වෙලා තියෙන්නේ අපිට? මොකද මිනිස්සු මේ ගැන බොහොම විමතියෙන් ඉන්නවා. මොකද අපි එකට තමයි මෙහෙමයි. ඒක එක ටූර්නමන්ට් එක රිසල්ට් එකක් නෙමෙයි. ඉතින් මම කියන්න ඕනේ දැන් අපි ක්‍රීඩා කරපු පහුගිය අවුරුදු දෙක දෙක මාර තුන වගේ ගත්තොත් තුන හතර ඒ කාලෙම තරඟ දිනපු ආකාරය පැවිච්ච ආකාරය මත තමා ඒක ඩිසයිඩ් වුණේ අපි ක්වොලිෆයින් එකට යනවා කියලා. නමුත් වැදගත් වෙන්නේ කණ්ඩායමක් විදියට අපි කොපමණ තරඟ ලංකාව තුළදී ජයග්‍රහණය කරාද පහුගිය කාලෙදි. එළියට ගිහිල්ලා කොපමණ තරඟ ජයග්‍රහණය කරාද, අපෙන් මොනවාද උන අඩුපාඩු, ඒවා ඇනලයිස් කරලා අපි ඒවා කොහොමද ඉම්ප්‍රූව් වෙන්නේ. නැතුව මෙතනට අලුත් ප්ලේයර්ස්ලා ගෙනල්ලා ඒගොල්ලන්ගත් අමාරුවේ දාලා ලංකා ක්‍රිකට් එක පල්ලෙහාට දාන එක නෙමෙයි. ඉතින් මම හිතන්නේ කණ්ඩායමක් විදියට වෙච්ච වැඩි අපි දන්නවා. ඉතින් අපි බලන්නේ හැමදාම ඒක අවම කරගෙන හොඳට රට වෙනුවෙන් ක්‍රීඩා කරලා තරඟ ජයග්‍රහණය කරන්න. ඉතින් මම හිතන්නේ අපිට ඕන කණ්ඩායම දැන් ඉන්නවා. මම හිතන්නේ ආබාධ වලින් තොරව අපිට යන්න පුළුවන් නම් ඇත්තටම ඉදිරියට තියෙන මේ තරඟ ක්‍රීඩා කරලා හොඳ තරඟාවලි ජයග්‍රහණය කරන්න පුළුවන් හැකියාවක් අපිට පවතිනවා කියලා මම විශ්වාස කරනවා. ඔව් ඇත්තනම කියන්න ඕනේ ඒක හොඳයි. ඒ වගේම කියන්න ඕනේ දැනට වර්තමාන කණ්ඩායම ගත්තතින් ඇවිල්ලා අත්දැකීම් තියෙනවා. ඉතින් මම හිතන්නේ ඔවුන් ගිහිල්ලා ලීග් තරම් ක්‍රීඩා කරනවා. ඉතින් මෙන්ටලි ස්ට්‍රෝංග් වෙන තරමට පර්ෆෝම් කරන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ එහෙම කණ්ඩායමක් අපිට ඉන්න. ඒ වගේම ඒ න්‍යූට්‍රිෂනිස්ට් ඒ ආගෙනුයි සයිකොලොජිස්ට් ඒ දෙන්නගෙන් උපකාර අපිට ලැබෙනවා. ඉතින් මම හිතන්නේ හොඳයි. ඒක ඇත්තටම හොඳයි.